හයි ළමයි, සුබ අලුත් අවුරුද්දක්. අපි ඉතින් ඔන්න ඉඳලා ඉඳලා ගොඩ කාලයකට පස්සේ අපි දෙන්න යන්න හදන්නේ හදිසියෙන් ප්ලෑන් කරගත්ත දෙයක්. උදේ වැඩට ගිහිල්ලා මහන්සි. ඉතින් අවුරුද්දේ පළවෙනිදා අපි දෙන්න ප්ලෑන් කරන් හිටියේ නෑ කොහෙවත් යන්න. කොහොම හරි අපි දෙන්න කොහෙද යන්නේ අද? මොකටද යන්නේ? ෆිල්ම් එකක් බලන්න. මොකද්ද ෆිල්ම් එක? නෑ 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 දැම්ම කියන්නේ. අපි එමිරේට්ස් මෝල් එකට ගිහිල්ලා බලලම කියමු. එහෙනම් අපි එමිරේට්ස් මෝල් එකෙන් අපි දැන් ඇවිල්ලා ඉන්නේ එමිරේට්ස් මෝල් එකට. ඇවිල්ලා අපි දැන් යන්නේ සිනමා එකට යන ගමන්. අපි අද බලන්න යන්නේ Vox 4DX සිනමා එක. ටිකට් එකක් එනවා එක්කෙනෙක්ට ලංකාවේ මුදලින් නම් 9000ක් විතර එනවා. දැන් තියෙන විදියට. ඩිරාම් වලින් බලද්දි එක්කෙනෙක්ට එනවා ඩිරාම් 89ක්. බලමු අපි පළවෙනි පාර ඒක එක්ස්පීරියන්ස් එක ගන්න යන්නේ. හොඳ නම් බලලා. පුළුවන් වුණොත් වීඩියෝ එකක් ගන්නවා. පුළුවන් වුණොත් වීඩියෝ එක අරන් ඔයගොල්ලන්ට දානවා පොඩි කෑල්ලක්. කොහොමද එක්ස්පීරියන්ස් එක කියලා බලා ගන්නත් එක්ක. ඉතින් අපි හම්බෙමු ඒක ඇතුළට ගිහිල්ලා. හරි. දැන් අපි ඇවිල්ලා ඉන්නේ ෆිල්ම් එක බලන්න. දැන් කියන්න අපි මොකද්ද ෆිල්ම් එක අද බලන්න යන්නේ කියලා. කියමුද මේගොල්ලන්ට? මොකද්ද ෆිල්ම් එක කියලා පෙන්නන්න අපි දැන්. මෙන්න මේක තමයි ෆිල්ම් එක. මොකද්ද? අවටාර්. අපි ආවා ලයින් එක දැන් ලයින් එක දැන් ෆිල්ම් එක පටන් ගන්න විනාඩි 5ක් තියෙනවා. අපි ටිකට් එක ඔන්ලයින් එකේ බුක් කරේ. බුක් කරලා ඉවරලා අපි මෙතනට ආවම අපි වෙනම ආයේ දැන් ලංකාවේ නම් ග්ලාස් එක දෙනවා ෆ්‍රී. අපි වෙනම සල්ලි ගෙවලා අපි 3D glass එක ගන්න ඕනේ. ලොකු ගාණක් නෙමෙයි. ඩිරාම් 3ක් වගේ වෙන්නේ එක්කෙනෙක්ට. මේ තියෙන එක ඒගොල්ලන් පැක් කරලා අපි දෙනවා. මේක අපිට යද්දි අරන් යන්න පුළුවන්. ඩිරාම් 3ක් දීලා අපි ගන්න ඕනේ. We wait for you, deserve. Film එක බැලුවා, සුපිරියක් ෆිල්ම් එක. දැන් වෙලාව හරියටම ඩුබායි වෙලාවෙන් දෙකමාරයි. හරියටම පැය 3ක් බලන්න ඔයගොල්ලොත් ඇවිල්ලා නියම ෆිල්ම් එකක් කාලයකට පස්සේ බැලුවේ. එහෙනම් ඊළඟ එකෙන් හමු වෙමු.